But if you close your eyes, close your Hello guys, welcome back කියලා අපි ගන්න අලුත් වීඩියෝ එකකට. ඔන්න අද ගෙනාවා ස්කූල් බෝයි රනවේ කියන සුපිරිම ගේම් එක. තාම සිංහල XP subscribe කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔන්න නම් ගෙනාවා මාස 3ක් විතර වීඩියෝ එකක් දාන්න බැරි වුණා. හරි සතුටු නෑ ගැන. අපි යන් වෙන වීඩියෝ එකට. කලින් කියන්න තියෙන මේ මං එමියුලේටර් එක දාගත්තේ වැඩි කන්ට්‍රෝල් එහෙම නෑ. අද යන්නේ අපි මේ ගේම් ප්ලේ කරා. එහෙනම් අපි යන් මැච් එකක් දාමු. ඊසි එකෙන් තමයි මං ගහන්නේ, තාම හුරු නැති හින්දා. දැන් ඉතින් කොල්ලෙක් දුවන් යනවා පේනවා. බලමු. දැන් වීඩියෝ එක නම් බැලුවා. මේ ක්ලාස් වල හෝම්වර්ක් මොකද්ද? අන්නේ සීන් එකට යන්න දෙන්නේ සෙල්ලම් කරන්න. හොඳ යාළුවා කතා කරනවා ඇන්ඩ්‍රු කියලා. ඇන්ඩ්‍රු යනවා අම්මගෙන් අහන්න. ප්ලේ කරන්න සෙල්ලම් කරන්න යන්න නැති කියලා අහනවා. Did you finish your homework? ඊට පස්සේ අම්මා අහනවා හෝම්වර්ක් කරා කියලා. කොල්ලා හෝම්වර්ක් කරලා නෑ වගේ. බලමු බලමු බලමු. අම් පුතා කියන අම්මා සිරි පුතා නම් පට්ටයි. Very nice. F කොල්ලට තියෙන්නේ. Was goofing off, and yet you want to play outside. You should be ashamed. Go study. No going out for you. ඉස්කෝලේට කරන්නලු ගිහිල්ලා. අම්මගෙන් කියනවා he grounded today කියලා කියනවා. And watch out. If I see you slacking around, I'll rough you up real good. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි ගේම් එකේ තියෙන්නේ. ඔය කොල්ල මොනවද බලන මොනවද දන්නේ නැහැ. මොනවද ගණන්? හරි හරි අද ඉතින් අපි යන්නේ මේ මොකද්ද අම්මට බෙල් එක ගහලා තියෙනවනේ මේකක් කරන්න. බෙල් එක ගහලා මේ අර අවුස්සලා අන්නේ ඉතින් තමයි මං අද දිනන්න යන්නේ ගේම් එක. බලමු මෙන්න කබඩ් එහෙම තියෙනවා ඉතින්. අපි යන් එහෙනම් මෙතන කම්පියුටර් එකක් තියෙන. ඔය කීබෝඩ් නම් ඒ ඇත්ත එකක් වගේ. හරි හරි. අපි යන් එහෙනම් මෙන්න ස්විච් එක වැඩක් දන්නේ නෑ. වැඩ වැඩ. බඩු වැඩ. හරි යන් අපි දොර ඇරලා ඩබල් ක්ලික් කරන්න ඕන දොර අරින්න. මෙන්න මෙතන තමයි බෙල් එක තියෙන. අපි ඉඳගමු හිටගෙන ගියොත් කියලා වෙනවා. උන් ගැව්වා. අපි මෙතන ගිහිල්ලා හැංගෙමු. කොයි අම්මා යන්නේ නෑනේ බ්‍රෝ. ආ යනවා. අල්ලෝ. මෙතන හැංගෙමු නැත්තම් අම්මට එද්දි අරන් එද්දි පේනවා. මෙතන හැංගෙමු කරෙන් ආව නැත්තම් තාත්තා චූ කරද්දි යන්න ඔතනින් පේනවා. අපි ඒකද මෙතන හැංගෙමු. බලමු මෙතන හැංගිලා ආ කවුරුන් නෑ කියලා. අම්මා දැනගත්තේ නෑ තාම මම ගහන්නේ කියලා. තව එක පාරයි. ඒක 15 පාරක්ද කොහොමද ගහන්න ඕන? බලමු මේ වීඩියෝ එකෙන් 15 පාරක් ගහන්න පුළුවන් වුණොත් ගහමු. Don't move. අම්මට හිමින් දැක්කනේ. ඊ මම හිතුවේ නෑ එතනින් දකි කියලා. මං එතන හැංගෙන්නම් කියලා. එන කැත වැඩක් වුණා. මොකද්ද මේ කොල්ල ළමයි කියලා මේ වගේ වැඩ කරනවද අයියෝ. බිම තියෙන කුණු අස් කරන්න කුණු පීදන්න තියෙන ඉතින් යන්න පුළුවන්ද බෑ. එහෙනම් කුණු අස් කරමු. මෙතන එකක් තියෙනවා. යන් යන් ඉස්සරහට යන්. මෙන්න මෙතන තව එකක් තියෙනවා. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟට හොඳ වීඩියෝ එකක් ගෙන මේකත් ගහනවා. තව තියෙන Assassin's Creed Brotherhood Far Cry 3 ඒ ගේම් ගොඩාක් ගේන්න තියෙනවා මට. දැන් මං එඩිටිං ඇප් එකකුත් දාගත්තා හොඳ. දැන් එඩිට් කරලා දාන්න තියෙන්නේ. Good job. Go to your room. I'll come check on you later. Thank you, thank you. අපි ගියා, අපි ගියා. Bye bye. Goodbye, goodbye, goodbye. හරි නම් අපි නැවත ආවා. කාමරේට අපි නැවත යන් එළියට. හි හි අතරින්නේ නෑ. ගැම්මට ගැම්මට. ආපහු ගහමු. I'm coming. මේ ගයිස් ඔය කට්ටිය දන්නවනම් කියන්න බෑ. OBS studio එකේ මම මේ රෙකෝඩ් එකක් කරද්දි මේ ඒ රෙකෝඩ් එක එක කොටුවක විතරයි පෙන්නන්නේ. ඒක ෆුල් ස්ක්‍රීන් වැටෙන විදියට කියලා දෙනවද? පොඩ කමෙන්ට් එකක් දාන්න යටි. අපි යන්නේද මේ මෙතන හිටියොත් අහුවේද? අපි ගිය ඇතුළට. There are grills flowing around. Come on, come on, go, go, come on, come on. ආ තාත්තා කෑ ගන්න හරිද? අම්මා බලමු සද්ද නම් ඇහෙනවා.. බලමු ගියාද කොහොද නේද? යම් බලන්න. හැබැයි දැන් හිටියොත් තමයි කෙලවෙන්නේ. ආ ගිහිල්ලා ගිහිල්ලා ගිහිල්ලා. යයි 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 යයි. අපි ගහමු බෙල් එක. ඕන් ගැහුවා. Coming out now. Terrible. I'm coming out now. මෙතන හැංගෙන්න ඕන නැත්තම් වෙන කොහෙට හරි යන්න ගියොත් අම්මා එද්දි දකින අම්මා මල පැනලාද කොහෙද දන්නේ වේගෙන් ගියා. දොර වහන්න. Here we go again. මං තාත්තට ඔහෙට යනවා අම්මා ක්‍රිස්මස් ටික දාන්න. අයියෝ දැන් ආයෙ ඉතින් වැඩක් නෑ දැන් ඉතින් ඉන්න වෙනවා. අම්මා ක්‍රිස්මස් ටී එක එනකන් අතුරලා දාන්න. මේ ගොඩක් වෙලා යයි කියලා හිතනවද ඔයාලා? එහෙනම් බොයිස් මං වතුර පැලවලට මල් පැලවලට වතුර දැම්මට පස්සේ කන්ටිනියු කරන්නද? ඒ. දෙදර නෑ මේක. මං කන්ටිනියු කරන්න එහෙනම්. ඕකේ බොයිස්, තාත්තා ගියා මැසේජ් එකක් ඇවිල්ලා අම්මත් ආවා. අපි එහෙනම් නැවත පාරක් බෙල් එක ගහන්න යන්න. අම්මා කෑ ගහන කෑ ගහනවා. අම්මා එපා නම් වේගෙන් ඉන්නේ. අම්මට ඒ දෙක්කා දෙක්කා දෙක්කා. Take the broom in your teeth and off you go. නෑ, I don't want to see a single snowflake left. Snow මේව කරන්නේ තියෙන්නේ. ඒකත් කරමුකෝ එහෙනම්. මේ එක්කෝ ගයිස් මම මේ වැඩේ කරලා අදට වීඩියෝ එක නවත්තන්න. දැන් විනාඩි 6ක් විතර ගිහිල්ලා. ඔව්, විනාඩි 7ක් විතර. දැන් විනාඩි 7ක් වෙන්න යන්නේ. ඒ තමයි වීඩියෝ එක නවත්තනවා. හරි. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකේ සිට එහෙම නවත්තන එක නවත්තන්න පොඩ්ඩක් මම මේක සුද්ධ කරලා කතා බහ කරලා වීඩියෝ නවත්තමු. මේක හරිද? තව ගොඩක් තියෙනවා දන්නේ නෑ. බලන්නකෝ බොයිස් මටත් තියෙන වැඩ. ඔය කට්ටිය දන්නවා නම් තව ක්‍රම තියෙනවා නම් අර වහලෙන් පයින්න තියෙන වහලෙන් පයින්න එක ටිකක් අමාරුයි. ඒකට ඔය එක එක් කෑලි හොය හොයා දඟලන්න වෙනවා. එන මේ එන කට්ටක් කන්න ඕනේ ඒක කරන්න. මම ඒකෙන් තමා මෙන්න මේ විදිහට කරන්නේ. ඉවරද? Remember, if you mess up again, it හරි. will be Thank you. very, Goodbye. අපි ගියා. very bad for you. ඕකේ බොයිස් එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගොල්ලෝ, බුදු සරණයි. අපි ගිහින් එන්න. ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. යාළුවන්ටත් බලන්න, ෂෙයා පාරක් දාන්න. සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 ගහන්න, 50 ගහන්න. සබ් ඕනේ. එහෙනම් ගොල්ලෝ අපි ගියා. බයි.